සුන්දර මනුස්සයෙක්. ජීවිතේ අපිට ගොඩක් දේවල් ඉගැන්නුවා, අපි ගොඩක් දේවල් ඉගෙන ගත්තා. Thank you Janaka. ඔය ලස්සන හිත ඔය විදිහටම තියාගන්න. All the very best. Janaka Bandara කියන්නේ මට හම්බෙලා තියෙන හොඳම බොස් කෙනෙක්. කොච්චර ප්‍රෙෂර් එකක් ආවත් පල්ලෙහාට ප්‍රෙෂර් එක දෙන්නෙම නෑ. මාර හොඳ මනුස්සයෙක්. ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ගොඩක් දේවල් දැනගත්තා. ඕනේ දෙයක් කතා කරලා සම ගන්න පුළුවන් හැම දෙයක්ම. Good luck boss, all the very best. Hi Janaka, හොඳින් ඉන්නවා කියලා හිතනවා. අපි හම්බෙලා ගොඩක් කාලයක් නොවුනත්, ඒ කියන්නේ හැබැයි අපි අතර ඇති වුණ රිලේෂන්ෂිප් එක ගොඩක් ලොකු රිලේෂන්ෂිප් එකක්. තාමත් අපි කතා බහ කරනවා. MS එකේ වැඩ කරේ නැතත් මම. හැබැයි ඇත්තටම මට කියන්න ඕන thank you so much. ඔයා මගේ කැරියර් එකේ වගේම පර්සනල් ලයිෆ් එකේ ඉස්සරහට යන්න දුන්න ඇඩ්වයිස් හැම දෙයකටම ඇත්තටම අන්තිමට මට ඔයාට කියන්න ඕනේ ඔයාගේ රිටයර්මන්ට් ලයිෆ් එක ඔයා බලාපොරොත්තු වෙන විදිහටම ඔයාගේ වැඩ කටයුතු සාර්ථක කරගන්න ශක්තිය ධෛර්යය ලැබේවා. Thank you. Hi Janaka, congratulations on your retirement. Thank you ඔයා MS එකේ ඉන්න කාලේ දුන්න සපෝට් එකට. ඒ වගේම මං ඔයාට විශ් කරනවා ඔයාගේ ඉස්සරහා ලයිෆ් එක ඔයාගේ සේරම ප්ලෑන්ස් සක්සස්ෆුල් වෙලා healthy and happy life එකක් ගත කරන්න පුළුවන් වෙන්න කියලා. හෙලෝ ජනක, කොහොමද ඉතින්? ඔයා හොඳින් ඉන්න ඇති කියලා හිතනවා. මේ වීක් එකේ වගේ ෆෙයාවෙල් එක තියෙනවා කියලා පණිවිඩය හම්බුණා. ඉතින් සෙට් වෙන්නම පොඩි පාටියක්. සෙට් වෙන්න විදියක් නෑ මම ලංකාවේ නැති නිසා. ඉතින් විශ් කරනවා ඔයාගේ ඉස්සරහා වැඩ කටයුතු ටික සාර්ථක කරගන්න පුළුවන් වෙන්න කියලා. සහ ඉතින් කියන්න තියෙන්නේ ඇත්තටම මට සෙට් වෙච්ච සුපිරි බොස් කෙනෙක්. ඇත්තටම මට ඉන්ටිමෝ ලයිෆ් එකේ මට හම්බෙච්ච අපි කියන්නේ ගුරාල කියලා ගත්තොත් දෙන්න ඉන්නේ. කෙනෙක් සංජීව පෙරේරා, එයාත් මතක් කරන්න ඕනේ. අනිත් එක්කෙනා ඔයා. ඉතින් thank you දීපු හැම දෙයකටම, දීපු ගයිඩන්ස් වලට, දීපු ඔපචුනිටිස් වලට thank you. මාව ට්‍රස්ට් කරලා දීපු හැම දෙයකටම මං හිතනවා මගේ පැත්තෙනුත් ඔයාට ඔයා බලාපොරොත්තු වෙච්ච කමිට්මන්ට් එක හම්බුණා කියලා. ඉතින් වැඩ කරගෙන යද්දී මොනවා හරි ගැටලු ප්‍රශ්න ආගියුමන්ට්ස් ගියා නම් සොරි කියලා ඉල්ලනවා. ඉතින් all the best. අනිවාර්යෙන් ලංකාවට ආවම අපි හම්බෙමු. ඉතින් විශ් කරනවා ජනක අයියටයි PCU team එකේ හැමෝටමයි good luck. අනිවාර්යෙන් ලංකාවට ආවම හම්බෙමු. හයි ජනක. මම මගේ රැකියා ජීවිතය මට හම්බ වුණ හොඳ හදවතක් තියෙන හොඳ මනුස්සයෙක්. මම හිතන්නේ මම ලීඩර් කීප දෙනෙක් වැඩ කරා. ඒ වැඩ කළ ලීඩර්ලා අතරින් වැඩ කරන්න පහසු වෙච්ච ලීඩර් කෙනෙක්. මොකද ඒ ෆ්‍රීඩම් එක, ඒ ශක්තිය අපිට දුන්නා. මේක මේ විදිහට කරා යන ඇඩ්වයිස් අපිට දුන්නා. අපිට ගන්න පුළුවන් හොඳ ඒ රැකියාව විතර නෙමෙයි, පර්සනල් ගත්තත් හොඳ ඇඩ්වයිස් ටිකක් දුන්නා. ඉතින් මෙහෙම කරන්න, මෙහෙම කරන්න කියලා. ඉතින් ඒක අපි ඒ විදිහට අපි කරන් ගියා. මොකද කවදාවත් ජනක අපිට කරදරයක් වුණේ නැහැ, අපි ජනක කරදරයක් වුණෙත් නැහැ. ඒ හින්දා ඒ දුන්න ශක්තිය, ඒ ධෛර්යය ඇත්තටම වටිනවා ජනක. ඔයාගේ අනාගත ජීවිතය සුබ වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. Thank you Janaka. Janaka අපි ඔයත් එක්ක වැඩ කරපු කාලය ටිකක් වුණාට අපි ඒ පොඩි කාලය තුල සර්ව හොඳින් හඳුනගත්තා. සහ සර්ගේ පරිපාලන හැකියාව සහ අපිට දක්වපු ලෙන්ගතුකම ගැන අපිට හරි ආඩම්බරයි සර් වගේ කෙනෙක් එක්ක වැඩ කරන්න ලැබීම ගැන. කොහොම හරි සර්ගේ තීරණයක් එක්ක සර් විශ්‍රාම සුවයට යනවා. අපි RM Warehouse එක විදිහට සර්ට සුබ පතනවා සර්ගේ විශ්‍රාම දිනය සාර්ථකව ලස්සනව ගෙවන්න පුළුවන් වෙයි කියලා. ජනක සර් කියන්නේ එන්ටර්ටේන්මන්ට් පැත්තට බර හොඳ සපෝටිව් සර් කෙනෙක් අපිට හම්බෙච්ච. අපි ඔයිට්ලෝ ඉන්න කාලේ අපිට අපි වෙනුවෙන් මියුසිකල් ඉවෙන්ට්ස්, ක්‍රිකට් මැච්, ඒ වගේම ඇනුවල් ට්‍රිප් වගේ ගොඩක් දේවල් අපි වෙනුවෙන් ඕගනයිස් කරා. ඒ වගේම අපි ඉන්න තැනින් අඩියක් හරි ඉස්සරහට යන්න අපිට හොඳ සපෝට් එකක් අත්දැකලා අපි වෙනුවෙන් දීලා තියෙනවා. මේ වෙලාවේ මම සුබ පතනවා ජනක සර්ට කරන්න යන වැඩ කටයුතු සියලුම දේම සාර්ථක වෙන්න කියලා. Wish you all the best luck sir. Hi Janak sir, we wish you good health, happiness and great success in your future. You will always be remembered And we will truly miss you. Thank you, sir.